අලුත් ලක්ෂ 30ක කාර් එකක් පාරේ යද්දි හැරිලා නොබලන මිනිස්සු මේ අවුරුදු 30ක් පරණ ජපාන් කටුවේ යද්දි ඇසිපිය නොහෙළ බලන් ඉන්නේ ඇයි කියලා ඔයා දන්නවද? මේ තමයි Honda Civic EG8. හැමෝම ආදරේට කියන්නේ EG8 කියලා. 90 ගණන් වල ඉඳන් අද වෙනකන් ලංකාවේ කාර් පිස්සන්ගේ හීනයක් වෙච්ච එකම සෙඩාන් එක මේකයි. බලන්න මේකේ තියෙන ලෝ ස්ලං පෙනුම. අද එන හුඟක් කාර් බෝල වගේ වුණාට EG8 එකේ තියෙන්නේ නියම ඒරෝඩයිනමික් හැඩයක්. මේක පාරේ යද්දි තියෙන ඒ ස්ටාන්ස් එක වෙන කිසිම කාර් එකකට ගන්න බැහැ. මෙන්න මේකයි මේකේ රහස. සාමාන්‍ය කාබරේටර් එන්ජිමෙන් මිදිලා මේකට VTEC engine එකක් තිබ්බොත් අන්න එතනයි සෙල්ලම තියෙන්නේ. RPM 5000 පනිනකොට එන අර VTEC crossover සද්දේ ඒක අහන්නම ඕන එකක්. EG8 එකක් අරගෙන ඔයාගේ හිතේ තියෙන විදිහට මොඩිෆයි කරන්න පුළුවන්. බොඩි කිට්ස්, ඇලොයි වීල්ස්, ලෝවරින් ස්ප්‍රින්ග්ස් වගේ ඕනෑම දෙයක් මේකට ගැලපෙනවා. කොටින්ම කිව්වොත් මේක කැන්වස් එකක් වගේ. ඔයාට ඕන විදිහට පාට කරන්න පුළුවන්. EG8 එකක් පදිනවා කියන්නේ ඒක ලයිෆ්ස්ටයිල් එකක්. ස්පූන් මිරර්ස්, ස්ටෙරියෝ කන්වර්ෂන් නැත්නම් නියම JDM විදිහට හදපු එකක් පාරේ යද්දි ඒකේ තියෙන තැන්පත්තු ගාම්භීර පෙනුම අමුතුම ගැම්මක්. හැබැයි මල්ලි මේක ගන්නවා නම් පරිස්සමෙන්. මේව දැන් වයසයි. දිරුම් කියන ලෙඩේ මේකට සාපයක්. ඒ වගේම වැරදි විදිහට මොඩිෆයි කරපු ඇද වෙච්ච කාර් අරගෙන අමාරුවේ වැටෙන්න එපා. අරගන්න කලින් හොඳටම චෙක් කරන්න. ඉතින් ඔයත් EG8 පිස්සෙක් නම් මේ වීඩියෝ එක EG set එකටම ෂෙයා කරන්න. තවත් මේ වගේ පරණ වුණත් නොවෙනස් වෙන ගැම්මල් ගැන දැනගන්න අපිව ෆලෝ කරන්න.